ආයිබෝවන් ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා. අද ඔයාලට ඉතින් අරගෙන ආවේ රසම රස තන්දූරි චිකන් හදන විදිය තමයි. මේක ඉතින් අවන් එකක් නැතුව ලිපේ හදන්න පුළුවන් රෙසිපි එකක් විදියට තමයි මම ඔයාලට අරන් ආවේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා තවමත් මාලිඩි සිල්වා කියන මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න. ළඟින්ම තියෙන notification bell එකත් ඕල් දාලා තියාගන්න. හරි අපි බලමු මේක කොහොමද හදන්නේ මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. මෙන්න මේ විදියට තමයි චිකන් ටික අපි කපා ගන්න ඕනේ. ඉතින් සම්පූර්ණ ෆුල් චිකන් එකක් මම මේ විදියට කෑලි 4ක් අරන් කපලා හතරට කපලා හැම ඉවත් කරලා තමයි තියෙන්නේ. ඉතින් ඊට පස්සේ අර විදියට දිගට තීරු ගපා ගන්නවා. මොකද මැරිනේට් වෙනකොට අපිට ඒ ටික හොඳින් උරා ගන්න අවශ්‍ය නිසා. ඊට පස්සේ මම සීමල වලින් සෝස් එකක් හදා ගන්නවා. ඒකට අවශ්‍ය වෙනවා 3-5 වර්ග. ඉතින් මම ඔයාලට සියලුම දේවල් අවශ්‍ය දේවල් ලියලා තියන්නම්. මේ විදියට තමයි මම සීමල සෝස් එක හදාගන්නේ. ඉතින් මේකට ගම්මිරිස්, ලුණු, කහ අබ කුඩු තමයි මම මේකට දැම්මේ. අබ ඔයිල් එකක් තියෙනවා. ඔයාලට පුළුවන් නම් ඔයිල් එක හොයාගෙන දාන්න. ඒ වගේම සූදුරු තව මේකට මම එකතු කරගන්නවා. ඉඟුරු කුඩු, සුදු ලුණු කුඩු ටිකක් එකතු කරගන්නවා. ඒ වගේම රසය අනුව ලුණු එකතු කරගන්න. මේකට අවශ්‍ය වෙන්න නියම රෙසිපියට නම් කාශ්මීර් chili powder එක. ඉතින් මම කාශ්මීර් chili powder නැහැ. මම සාමාන්‍ය hot chili powder එක එකතු කරගත්තා. ඔයාලගේ රසය අනුව chili ටික එකතු කරගන්න. ඉතින් chili වලට කැමති නැතිනම් ඔයාලට පුළුවන් paprika එකතු කරගන්න. ඉතින් paprika උනත් අවශ්‍ය ප්‍රශ්නයක් නැහැ. අනිත් එක තමයි මෙතන ඉඟුරු සුදු ලුණු දෙකට ඔයාලට පවුඩර් නැත්තම් සාමාන්‍ය ඒවා ෆ්‍රෙෂ් එක ගාලා එකතු කරගන්න පුළුවන්. ඉතින් මට පවුඩර් තියෙන නිසා මම එකතු කරගත්තේ පවුඩර් එක ඉඟුරු සුදු ලුණු වල. සියමල ටික හොඳින් දිය කරලා පෙරාගෙන ඊට පස්සේ මේ 3-5 ටික එකතු කරගෙන අපි මේකට චිකන් එකට එකතු කරගන්නවා. ඒ එකතු කරගන්නකොට අපිට අවශ්‍ය වෙනවා යෝගට් කප් එකක්. පැණි රස නැති යෝගට් එකක් අරගන්න. ඉතින් ඊට අරගෙන හොඳින් අපි මේ සියල්ල එකතු කරලා කලවම් කරලා මේක පැයක් මම වහලා පැත්තකින් තියාගන්නවා. ඔයාලට ෆ්‍රිජ් එකේ උනත් තියාගන්න පුළුවන්. එහෙම නැතිනම් සාමාන්‍ය උෂ්ණත්වයෙන් කිචන් එකේ පැත්තකින් උනත් තියන්න පුළුවන්. පැයක් තිබ්බට ප්‍රශ්නයක් නැහැ. මේ විදිහට හොඳින් කලවම් කරලා වහලා තියාගෙන ඊට පස්සේ අපි බලමු මේක කොහොමද ග්‍රිල් කරගන්න කියලා. අපි හදාගත්ත සෝස් ටික මේ විදිහට චිකන් වලට එකතු කරගන්නවා. ඊට පස්සේ මේකට මම පැණි රස නැති යෝගට් කප් එකක් එකතු කරගන්නවා. මේක ඉතින් ටිකක් විශේෂිත රෙසිපි එකක් තමයි. මේක ඉන්දියන් ක්‍රමයට තමයි ඉන්දියානු කෑම එකක් තමයි චිකන් රෙසිපි එකක්. ඉතින් ඔයාලට පුළුවන් ගෙදර මේ වගේ අවන් එකක් නැති වුණාට ගෙදර ලිපේ හදාගන්න මේ මම හදන විදියට. මේකට ඉතින් අඟුරු කෑලි දෙකක් අපිට අවශ්‍ය වෙනවා. ඔයාලට ඉතින් අපේ ලංකාවේ නම් ඕන තරම් දර අඟුරු තියෙනවනේ. ඉතින් දර නිවලා පත්තු කරගත්තු අඟුරු කෑල්ලක් හොඳට රත් වෙච්ච අඟුරු කෑල්ලක් තමයි අපිට අවසානයේ අවශ්‍ය වෙන්නේ. හොඳින් කලවම් කරගෙන දැන් මේක මම නයිලොන් එකකින් වහලා පැයක් පැත්තකින් තියාගන්නවා. මේ චිකන් එකට ඔයාලට පුළුවන් අල බැදලා අරගන්න. ඒ වගේම රොටි වර්ග කන්න පුළුවන්. සුදු බත් එහෙම නැතිනම් එළවලු බත් මම ඉතින් එක එක දවසට එක එක විදියට තමයි හදන්නේ. මේක හදන දවසට මම අල තමයි බැදලා තියෙන්නේ. ඉතින් අල රෙසිපි එකත් ගෙදර තමයි ෆ්‍රෙෂ් ෆ්‍රයි හදලා තියෙන්නේ. මම ඔයාලට ඉස්සරලා කලින් වීඩියෝ එකක් දාලා තිනවා අවුරුදු 2කට විතර ඉස්සරලා ගෙදර අල පෙති හදාගන්න හැටි අල තීරු කපලා කඩේ විදියටම හදාගන්න. ඉතින් මම මේ වීඩියෝ එකත් ඔයාලට මේ වීඩියෝ එකට යටින් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ලියලා තියන්නම්. ඔයාලට ඒකෙන් බලා ගන්න පුළුවන් අල නියම විදියට බදින හැටි. ඉතින් දැන් ඔන්න පෑන් එකක් ලිපේ තිබ්බා. මෙන්න මේ වගේ පෑන් එකක් නැත්නම් ඔයාලට පුළුවන් ෆ්ලැට් පෑන් එකක් උනත් පාවිච්චි කරන්න. මම ඔලිව් ඔයිල් තමයි ස්ප්‍රේ කරේ. ඔයාලට පුළුවන් බටර් ඔයිල්, පොල්ට් ඔයිල්, පාම් ඔයිල් ඕන එකක් යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ මම මේ විදියට මද ගින්දරේ කියන්නේ ටිකක් ඉස්සෙල්ලා මද ගින්දරේ තියලා ඊට පස්සේ මේක රත් වුණාට පස්සේ අපි ගින්දර හොඳටම අඩු කරන්න ඕන. චිකන් ටික මේ විදියට එකතු කරලා මම මේක කවර් එකකින් වහ ගන්නවා. පියනෙන් වහලා විනාඩි 10ක් තියා ගන්නවා. මොකද අපි මේක මේ චිකන් ටිකක් කෑලි ලොකුයි. මෙතන චිකන් කිලෝ එකක් තියෙනවා. විනාඩි 10කට පස්සේ මම පියන ඕපන් කරනවා. ඊට පස්සේ ආයෙ පියනෙන් වහන්නේ නැහැ. ඊට පස්සේ දෙපැත්ත හරව මේක කුක් වෙනකන් තවත් විනාඩි 5ක් 6ක් අපි මේක දෙපැත්ත හරවලා ග්‍රිල් කරගන්නවා. ඉතින් මේ ග්‍රිල් කරන වෙලාවට මෙතන මේ පෑන් එකේ අඩිය කර වුණොත් එහෙම ඔයාලට පුළුවන් වතුර චුට්ටක් එකතු කරන්න.
සාමාන්‍ය වතුර ටිකක් මේ සැහැඳි දෙකක් විතර අඩියට එකතු කරාම මේකේ කර වෙන ගතියත් එක්කලා අපිට මේ ලස්සන කලර් එකක් එනවා මේ චිකන් වලට. ඉතින් ඒක තමයි රහසක්. ඒක හැමෝම කියලා දෙන්නේ නැහැ. මම ඔයාලට කියලා දෙනවා මම ඔයාලට ගොඩක් ආදරේ නිසා මම වගේ රසට ඔයාලට කන්න ආස නිසා ඉතින් මම කිසිම ටිප්ස් එකක් හංගන්න නැතුව තමයි ඔයාලට කියලා දෙන්නේ. දැන් මේ කර වෙලා තියෙන තැනට වතුර බින්දු දෙකක් එකතු කරාම අපිට හොඳ ජූස් ගතියක් එනවා මේ චිකන් එකට. නැත්තම් මේක ගොඩක් කර වෙනවා. ඉතින් ඒක නිසා තමයි වතුර පොඩ එකතු කරගන්නේ අඩියට එකපාර නැතුව. එතකොට ගානට මේක තැම්බිලා අපිට ජූස් ගතියට එනවා ඩ්‍රයි වෙන්නෙත් නැතුව. දැන් එන්න විදිහට තමයි හදාගෙන තියෙන්නේ විනාඩි 16කට පස්සේ. ඉතින් කවරෙන් විනාඩි 10යි වහලා තිබ්බේ. ඊට පස්සේ දෙපැත්ත හරවලා තවත් විනාඩි 6ක් මම උයාගෙන තියෙනවා. දැන් මම ලිප ඔෆ් කරන්න යන්නේ. දැන් ගානට තම්බිලා ඉවරයි. මේක ග්‍රිල් වෙලා ඉවරයි. අපිට අඟුරු කෑලි දෙකක් අවශ්‍ය වෙනවා. සාමාන්‍ය ලංකාවේ නම් දර ලිප් වලට දර යොදනවා නම් ඒ අඟුරු අපිට ගන්න පුළුවන්. පිටරටක ඉන්න කෙනෙක් නම් අඟුරු වෙනම තියෙනවා කඩවල වල විකුණන්න. ඒ අඟුරු කෑලි දෙකක් අරගෙන අපි දැන් හොඳට මේක රත් කරලා පුච්චගෙන තියෙන්නේ. අඟුරු කෑල්ල හොඳින්ම පිච්චිලා තියෙන්නේ. ගිනි අඟුරු පාටටම රතු පාට වෙන්නම. ඊට පස්සේ තමයි මේ විදිහට භාජනයට එකතු කරනකොට මැද්දට පොඩි භාජනයක් තියෙනවා. ඒක පිච්චෙන්නේ නැති භාජනයක් වෙන්න ඕනේ. ඉතින් පුපුරන්නේ නැති ග්ලාස් එකක් වෙන්න ඕනේ. ඒ වගේ පොඩි භාජනයක් වලට පුළුවන් මේ විදිහට මැද්දට තියලා ඒ අඟුරු කෑලි ටික මේකට එකතු කරන්න. එකතු කරලා අපිට පුළුවන් මේකට අපි උයන්න ගත්තු ඔලිව් ඔයිල් එහෙම නැතිනම් ෆාම් ඔයිල් මොනවාද ගන්නෙ? ඒකෙන් ටිකක් මේ අඟුරු කෑලි දෙකට එකතු කරනවා. බින්දු දෙකක් විතර එකතු කරලා ඉක්මනින් මේක වහන්න ඕනේ. එතකොට තමයි මේ දුම මේ සුවඳ මේ චිකන් වලට අල්ලගන්නේ. ඊට පස්සේ විනාඩි 3කට පස්සේ අපි නැවත මේක අයින් කරනවා මේ කවරේ. එතකොට අපිට හොඳ ගානට මේක බාබිකියු හදනවා වගේ ඔයගොල්ලෝ දන්නවනේ හෝටල් වල බාබිකියු සුවඳ එන්නේ. අන්න ඒ වගේ රසට සුවඳට මේ චිකන් එක ගෙදරට ගෙනිච්චම ගේ ඇතුළේ ගේ පුරාම එකම සුවඳයි. ඉතින් ඔයාලත් හදලා බලන්න රස බලන්න මේ වගේ රස රෙසිපි එකක්. ඉතින් මමත් හරි ආසාවෙන් තමයි ඔයාලට දෙන්නේ. මම වගේම ඕගොල්ලොත් ආසයි මේ වගේ විවිධ දේවල් කන්න හදාගන්න. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා. අනේ මේ තියෙන විනාඩි 3කට පස්සේ මම මේක නැවත ඕපන් කරා. ඊට පස්සේ අපි මේක මෙතනින් අයින් කරනවා. අයින් කරලා අපි මේසට යවනවා. ඉතින් මම අල වැදගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් අල එළවලු බත් සුදු බත් ඕන එකක් යූස් කරන්න. එහෙම නැතිනම් රොටි එක්ක උනත් මේක කන්න පුළුවන්. හරිම රසයි රොටි එක්කලා කෙචප් සෝස් ටිකක් එක්කලා. ඔයාලට හොඳයි නම් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ඔයාගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඉතින් දැන් ඔන්න ඔක්කොම රෙඩි. දැන් තියෙන්නේ රස බලන්න තමයි. හරිම ලස්සනට රසට තියෙනවා. එහෙනම් ගිහින් එන්නම් තවත් රසබර වීඩියෝ එකකින් හම්බ වෙමු. රැඳී සිටියාට ගොඩක්ම ස්තුතියි. Thank you for watching my video. God bless my friend. See you next video. Bye bye.